සුබදසක් කියල පිළිගන්න අදත් මගේ යාලු හැමෝම ඩිසයින් ප්‍රෝ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි සිම්පල් ට්‍රික් එකක්. ඒ තමයි ඕනම ඉමේජ් එකක්. මම අද තෝරන් තින්නේ මේ ඉමේජ් එක. මේක මම තෝරගත්තේ ගොඩක් ලස්සනට පේන හින්දා. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කරන විදිහ කියන්නේ liquify කරන විදිහ. ඕනම ඉමේජ් එකක් liquify කරන විදිහ තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඕනම ඉමේජ් එකක් තෝරගන්න. JPG හරි PNG හරි ෆයිල් ෆෝමැට් එකේ තියෙන ඕනම ඉමේජ් එකක් ඔයාලට මේ සඳහා යොදා ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනින් බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේ එක ස්ටෙප් එකකින් මේ ෆොටෝ එකක් liquify කරගන්න කොහොමද කියලා අද කතා කරන්න යන්නේ. මුලින්ම ඔයාලා මේ ෆොටෝ එක ඕපන් කරගන්න Photoshop එකේ. ඉතින් ගොඩක් පරණ version වල මේ ෆිල්ටර් එක නැතුව තියෙන්න පුළුවන්. ඉතින් මම use කරන 2021 version එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා 2014 2015 ඒ වගේ හෝ ඊට පල්ලෙහා version use කරනවා නම් මේ effect නැතුව යන්න පුළුවන්. ඉතින් කියන්න බෑ. ඒ හින්දා ඔයාලා use කරනවා නම් 2015 උඩ හෝ 18 උඩ වගේ use කරන්න. එතකොට මේ filters ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලට තියෙන මෙතන මේ filter කියන එකට යන්න. මේ layer එක select කරලා මේ මෙතන තියෙනවා filter කියලා. filter කියන එකට යන්න. එතන තියෙනවා liquify කියලා එකක්. ඔන්න ඔය click කරන්න. ඔය click කරම වලට වෙන window එකක් open වෙනවා. එතනින් ඔයාලට පුළුවන් මෙතන brush size එක හදා ගන්න. මම 144ම තියෙනවා. තියලා මෙන්න මෙතන මේ උඩම තියෙන forward wrap tool කියන එකම ගන්න ඕනේ. ඒක අරගෙන ඔයාලට මාදයක් ගන්න නිකන් මේක ඇදගෙන යන්න තියෙන්නේ. මේ විදියට ඇදගෙන. දැන් ඔයාලා මෙහෙම කරාදී දැන් යට කළු පාටනේ. ওই පැත්තට දාගන්න කොහොමද? ওই පැත්තට ඔයාලට පුළුවන් මේ විදියට ඇදලා මේක දාගන්න. දාලා පස්සේ ආපහු අපි කලවම් කරගන්න පුළුවන්. දැන් ඔයාලා මේක මෙහෙම කරද්දී දැන් මේ පේනවානේ අර එහෙනුත් ඇදිලා එනවා. එළියෙන් ඇදිලා එනවා. ඉතින් ඕක ඔයාලට පුළුවන් ආපහු මේක පිටිපස්සට ඇදලා ඒවා හදාගන්න. ඒ වගේ තැන් තියාගන්න එපා. ඒවා ඔක්කොම හදාගන්න. ඒවා හදාගෙන ඉවරලා ඔයාලට පුළුවන් මේක පොඩි විදිහකින් බලන්න. දැන් මේ විදිහට liquify කරලා ඔයාලට පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේක ඔබලා ඔයාලට පුළුවන් මේක කොයි විදිහට liquify වෙලා තියෙන්නේ කියන එක බලා ගන්න. ඊට පස්සට කරොත් ඉතින් ඔයාලට තව liquify කරගන්න පුළුවන්. මේක මේ විදිහට විතරයි liquify කරන්න පුළුවන් මේකේ. ඒසොත්තන ඕකේ දීලා ඔයාලට පුළුවන් මෙතන පල්ලෙහා තියෙන ඕකේ කියන එක. ඕකේ කියන එක ක්ලික් කරන. එතකොට මෙතන තියෙන image එක ඒ විදිහට හැදිලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි image එක liquify කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතන file එකට ගිහලා export වලට ගිහලා export as ගිහලා ඔයාලට මේක export කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ simple tricks මම අරන් එන්නම් ගොඩක් ඉස්සරහට ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.